හදලානේ අප්පා ඔයා. ඈ? දැන් මොකද කරන්නේ? ගල්? ගල් කියන්නේ මොන ගල්ද අල්ලන්නේ? මලෙන් ගෙනල්ලාද? බෝල ගල්? ආ පුතේ අර අර මේවා එක කෙලින් තියාගන්න ඒක වැටෙනවා සිමෙන්ති වතුර වගේ. ෆෝක් අනේ. දැන් මොකොන්ද දාන්න ඉන්නේ ඔකට මොන මාළුද? තුඩු මතින් එන්න කුරගාව ගාවා හිනහිද තොල්ලිරි තලා පැතුණු සඳක් නිසරු ආසේ පිපේවා අටු වැට උඩින් පායලා දොම මල් කැලෑවේ බඹරුන් ගැයූ කවියක් වගේ ආදරේ. වේලෙන්න තියන්න ඕනේ නේ ඒකල ටිකක්. අත්වැල් බැඳන් යන්න ලං වී ළඟින් ඉන්න සංසාර වේලෙන්න ඇරලා. ඒකල උඩ වටේට බඳිනවද නේ?.